කොහොමද හැමෝටම මේ වීඩියෝ එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. මම මේ වීඩියෝ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ data encryption ගැන. data encryption කිව්වන් පස්සේ අද කාලේ ඔක්කොම online වැඩ වෙන්නේ. ඒක නිසා මේක කතා නොකර බැරි මාතෘකාවක්. පල්ලෙහා යටින් timestamps තියෙන ඔයගොල්ලන්ට ගිහිල්ලා ඔයගොල්ලන්ට බලන්න ඕන කොටස විශේෂයෙන් බලන්න පුළුවන්. නැත්තම් පස්සේ අමතක වෙන ලාවක ආපහු වෙලේ කොටස බලන්න පුළුවන්. ඒකින්ද යටින් check කරන්න පුළුවන් ඔයගොල්ලන්ට ඒක. ඊන අපි වැඩි කතා නැතුව කෙලින්ම වීඩියෝ එකට යමු. මේ වීඩියෝ එක මම කොටස් තුනකට කඩලා තින්නේ. මුල්ම එක තමයි මේක මොකද්ද? What is encryption? දෙවෙනි එක තමයි ඇයි අපි මේක කරන්න ඕනේ? why කියන එක. ඊපස්සේ තුන්වෙනි එක තමයි මේක කරන්න කොහොමද? how කියන එක. මුලින් මේක නිසා අපි බලමු මොකද්ද මේ encryption කියලා කියන්නේ මොකද්ද කියලා. encryption එක කියලා කියන්නේ නැත්නම් গুপ্ত කේතනයක් කියලා අපි සිංහලෙන් කියමුකෝ. গুপ্ত කේතනයක් කියලා කියන්නේ අපි ගාව තියෙන දත්ත නැත්නම් මොකක් හරි තොරතුරක් තවත් කෙනෙක්ට ප්‍රයෝජනට ගන්න බැරි වෙන විදිහට අපි ඒක වෙනස් කිරීම. සරලවම අපිට එහෙම කියන්න පුළුවන්. ඊළඟ එක තමයි ඇයි අපි මේක එන්ක්‍රිප්ට් කරන්න ඕනේ. නැත්නම් සරලවම කිව්වොත් ඇයි අපි මේක গুপ্ত කේතනය කරන්න ඕනේ. ඒක සරලවම කිව්වොත් දත්වල ආරක්ෂාවට. අපි අද කාලේ සෝෂල් මීඩියා හරහා අපේ තොරතුරු හොමාරු කරගන්නවා. නැත්නම් ඊමේල්ස් හරහා ගොඩක් මාධ්‍යයන් හරහා අපි තොරතුරු හොමාරු කරගන්නවා. ඒත් අපි මේක දත්ත පිළිබඳ ආරක්ෂාව ගැන එච්චර තැකීමක් නැහැ. අන්නේ දත්ත ආරක්ෂා කරගන්න තමයි මේක එන්ක්‍රිප්ට් කරන්න ඕනේ. නැත්නම් গুপ্ত කේතනය කරන්න ඕනේ. හැමෝම තමන්ගේ සෝෂල් මීඩියා accounts වලට strong password දාලා තියෙනවා. නැත්නම් හොඳට ආරක්ෂා කරගන්න තමන්ගේ accounts ඔක්කොම online accounts ආරක්ෂා කරගන්න. ඒත් ගොඩක් කට්ටිය අපේ physical computer එක නැත්නම් physical phone එක එච්චර ආරක්ෂා කරගන්න සහයක් ගන්නෙ නැහැ. ඔන්න ඕක නිසා තමයි අපිට මේක ගොඩක්ම වැදගත් වෙන්නේ. මොකද කාට හරි අපේ තොරතුරක් ගන්න ඕන නම් ඒ කෙනා අපේ මොකක් හරි physical දෙයක් ගත්තොත් phone එක හරි computer එක හරි ගත්තොත් එයාට පුළුවන් අපේ හැම පෞද්ගලිකම තොරතුරක්ම access කරන්න. ඒ නිසා අපි මේ පිළිබඳව ලොකු ආරක්ෂාවක් යොදන්න ඕනේ. එහෙනම් අපි ඊළඟට බලමු මේක කරන්න කොහොමද? how to encrypt. අපි මේක කරන්න ක්‍රම විශාල ප්‍රමාණයක් තියෙනවා. කියාගන්න බැරි ප්‍රමාණයක්. මම ප්‍රධාන දෙකක් කිව්වොත් එකක් තමයි BitLocker කියන එක. Windows වලට inbuilt වෙන software එකක්. inbuilt කියලා කිව්වට professional, ultimate, enterprise වගේ versions වලට විතරයි Windows වල එන්නේ එක. නැත්නම් home වගේ ඒවට එන්නේ නැහැ. මම කතා කරන්නේ ඊළඟ එක තමයි Veracrypt කියලා කියන්නේ. මේක free and open source නැත්නම් FOSS program එකක්. ඕන කෙනෙක්ට free use කරන්න පුළුවන්. නැත්නම් කැමති නම් ගාණක් donate කරලා මේක use කරන්න පුළුවන්. අද අපි මේ software එක use කරලා තමයි අපේ වැඩ කටයුතු ඉස්සරහට කරගන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් වීඩියෝ එක ඉස්සරහට දිගටම ඉන්න කියලා මම කියනවා හැමෝටම. අපි දැන් මුලින්ම Veracrypt website එකට යමු. ඔයාලට මෙතන type කරන්න පුළුවන් Veracrypt කියලා. එතන enter කරන්න පස්සේ එතන ඔයාලට උඩම පේනවා veracrypt.fr කියලා එකක්. ඒක කෙලින්ම යන්න පුළුවන් නැත්නම් යාට downloads කියලා එකක් තියෙනවා. අපි ඒකට යමු. එකට ගියන් පස්සේ ඔයාලගේ OS එක අනුව Windows ද Mac OS ද Linux ද අනුව ඔයාලට මෙතන තෝරගත හැකි setup එකක්. මෙතන තියෙන ලොකුම වාසිය තමයි මේ ෆයිල් එක ඔයාලා encrypt කරාට encrypt කරපු OS එක නැති වුණාට ඔයාලට වෙන ඕනම OS එකකදී මේක decrypt කරලා අපව බලන්න පුළුවන්. ඔයා encrypt කරේ Windows එකකදී නම් ඔයාලට අපව බලන්න ඕන Mac OS operating system එක ඇතුලේ ඔයාලට ඒකත් කරන්න පුළුවන්. ඒක නිසා ඔයාලා මුලින්ම මේකේ තියෙන installer මෙතන installer for Windows 8 and later නැත්නම් portable version එක ගන්න පුළුවන්. මේ එක version වලට අදාළ මෙතන තියෙනවා. ඔයාලා මේ setup එක download කරගන්න. දැන් ඔයාලා මේ ෆයිල් එක download කරගත්තාම මේ වගේ තමයි ඔයාලට මේකේ setup එක පේන්නේ. මේක double click කරලා සාමාන්‍ය විදියටම install කරගන්න පුළුවන් සාමාන්‍ය software විදියටම. මෙතන language එක තෝරලා මේ license terms ටික ඔයා කැමති නම් කියවන්න පුළුවන්. මෙතන accept දීලා next. පස්සේ install කියන එක දීලා මේක default ටික දීගෙන යන්න. කිසිම ප්‍රශ්නයක් නැහැ ඒක. හරි මෙතන දැන් මේගොල්ලෝ මේ restore point එක හදලා මේකට අවශ්‍ය files ටික install කරගන්නවා. ඔයාලට ඕන මෙතන donate දෙන්න පුළුවන්. ඊපස්සේ finish දෙන්න. ඊපස්සේ මේ ඔයාලට මේක tutorial එකක් බලන්න ඕනද කියලා අහනවා. දැන් මම මේ වීඩියෝ කරන නිසා ඔයාලා දැනට no කියන එක දීලා හරි දැන් install කරලා ඉවරයි අපි. මේ තියෙන අපේ Veracrypt software එක. අපි මේක open කරගමු ඉස්සෙල්ලා. හරි දැන් මෙතන ඔයාලා බැලුවම පස්සේ මේක නිකන් අවුල් ජාලයක් වගේ ඇති. හරි බය වෙන්න එපා. මේ වීඩියෝ එක දිගටම බලන් ඉන්න. මම මේ ඔක්කොම කියා දෙන්නම්. මේකේ කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා මේ software එකෙන්. අද මම කියා දෙන්නේ එක විදියක් විතරයි. ඔයාලට මේක කරන්න පුළුවන් ලේසි එක විදියක් විතරයි මම කියා දෙන්නේ. මුලින්ම ඔයාලා create volume කියන එකට යන්න. ඒක ක්ලික් කරලා මෙතන තියෙනවා අපිට categories තුනක් select කරගන්න. create an encrypted file container. අපි මේක තමයි අද කරන්න යන්නේ. මෙතන තියෙන non system partition ඔයාලගේ pen drive එකක් නැත්නම් portable hard එකක් වගේ එකක් ඔයාලට සම්පූර්ණයෙන්ම encrypt කරලා දාන්න පුළුවන් මේකෙන්. මේ option එකට ගියොත්
නැත්තම් මෙතන ඔයාගේ C local drive එක ඇතුළුව අනිත් ඔක්කොම local drive ටික ඒ කියන්නේ ඔයාලගේ system එකේ තියෙන hard එක එහෙම encrypt කරන්න පුළුවන් මෙන්න මේ option එකකින් ගිහිල්ලා. අද මම කියලා දෙන්න යන්නේ අපේ container එකක්. ඒ කියන්නේ අපි ෆයිල් එක හදනවා. අපි කියමු GB 50ක ෆයිල් එකක් හැදුවේ කියලා. ඒ GB 50ක ෆයිල් එක ඔයාගේ සිස්ටම් එකේ ඉඩ ගන්නවා. ඒ වුණාට ඔයාලට ෆයිල් එක ෂෙයා කරන්න පුළුවන් ගොඩක් තැන්වල ඕන තැනක යවන්න පුළුවන්. ඒක කන්ටේනර් එකක්. ඔයාලට ඒකට දාන්න පුළුවන්. ඔයා මතක් කරගන්නකො කන්ටේනර් පෙට්ටියක්. මේ පෙට්ටියට ඉඩ අරන් තියෙන ඒ පෙට්ටිය දැනටම. ඒත් ඔයාලට ඒකට මොනවත් ඇතුලේ පිරලා නැත්තම් ඒකට ඔයාලට දේවල් පුරවන්න පුළුවන් නේ. අන්න ඒ වගේ දෙයක් තමයි මෙතනත් වෙන්නේ. ඔයාලා දැන් next දෙන්න. ඊපස්සේ මෙතන තියෙනවා hidden Veracrypt volume. ඒ මොකක්ද? මෙතන මෙන්නේ ඔයා හදන කන්ටේනර් එක කාටවත් පේන්නේ නැහැ. ඒක ඔයා විතරයි තියෙන තැන දන්නවා. අද මම මේක කියන්න යන්නේ නැහැ. ඔයා ස්ටෑන්ඩඩ් කියන එකටම යන්න. ඊපස්සේ ආපහු next දීලා හරි. දැන් තියෙනවාට ඔයාගේ ලොකේෂන් එක තෝරන්න. මෙතන select file කියන එකට ගිහිල්ලා මම දැන්ට මෙතන desktop එක තෝරගන්නවා. desktop එක තෝරගෙන ඔයාලට නමක් දෙන්න. මම මෙතන දානවා tutorial කියලා මේකේ name එක. tutorial දාලා මෙතන save දෙන්න. ඒක තමයි ඔයාගේ ෆයිල් එක container එකේ නම තමයි tutorial කියන එක. හරි. දැන් ඔයාලා next දෙන්න ආපහු මෙතන තියෙන encryption algorithm එක. මෙතන algorithm ගොඩක් තියෙනවා. මේ පිළිබඳව දන්නවා නම් ඔයාලට කැමති එකක් select කරගන්න පුළුවන්. මේක default එකනේ ගොඩක් secure. ඒකින්ද ඔයාලට default එකෙම යන්න පුළුවන්. නැත්නම් මෙතන hash algorithm එක තියෙනවා. SHA-512 එක ඒකත් හොඳයි ඒ algorithm එක. ඒක නිසා ඔයා ඒ default එක ටික තෝරලා next දෙන්න. next දුන්නාන් පස්සේ ඔයාලට මෙතන එනවා ඔයාගේ ගන්න ඕන ඉඩ ප්‍රමාණය. ඒ කියන්නේ container එකේ ඉඩ. මම මේක ටියුටෝරියල් එකට හදන නිසා මම මේක ලොකු ගානක් දෙන්නේ නැහැ. ඔයාලට ඕන ටෙරාබයිට් ගානක උනත් ෆයිල් එකක් හදාගන්න පුළුවන්. මගේ හાર્ඩ් එකේ 151ක් තියෙනවා ෆ්‍රී දෙනට. මම මේකෙන් මෙගාබයිට් 100ක ෆයිල් එකක් හදාගන්න පොඩි ෆයිල් එකක්. මෙගාබයිට් 100ක. හරි. දැන් ආපහු next දෙන්න. next දීලා ඔයාලට මෙතන password එක ගන්න පුළුවන්. ඔයාලට මේ password එක අමතක වුණොත් කාටවත් අරින්න බෑ. ඔයාටවත් බෑ. මේ password එක දැනන් ඉන්නකල් ඕන කෙනෙක්ට මේක අරින්න පුළුවන්. මේක හරියට අපේ social media password එකක් වගේම තමයි. ඔයා මේක හොඳ strong password එකක් දෙන්න තරමට ඒ ෆයිල් එක තවත් secure වෙනවා වැඩි. මම මගේ password එක මේකට දුන්නා. දැන් අපි next දෙමු. next දුන්නාන් පස්සේ මෙතන එනවා warning short passwords are easy to crack using brute force techniques. ඒ කියන්නේ අපේ password එක පොඩි නම් ඒ password එක අපිට crack ඕන කෙනෙක්ට crack කරන්න පුළුවන් ලේසියෙන්ම මේ brute force attack එකකින් වගේ දෙයකින්. ඒක නිසා ඔයාලා මෙතනට හොඳ strong password එකක් දුන්නොත් ඔයාලට ඒක ගොඩක් වාසි. මෙතන තියෙනවා are you sure want to use a short password. මම දැනට ගහපු password එක short password එකක් කියලා කියන්නේ මෙයාලා. මම මගෙන් අහනවා ඒක sure ද ගහනවා ඒ password එක දෙන්නද කියලා. මම කියනවා yes කියලා දැනට. ඔයාලා හොඳ password එක මේක තෝරගන්න. හරි. දැන් මෙතන තියෙනවා ඔයාලට file system එක. file system එක NTFS තෝරගන්න. එතකොට ඔයාලට ඕනලක මේක expand කරන්න පුළුවන්. කියන්නේ ඔයාලා මේ container හැදුවම පස්සේනේ FAT file system එක දුන්නොත් ඔයාලට මේක ලොකු කරන්න බෑ. ඒත් NTFS දුන්නම් පස්සේ ඔයාලට මේක ඕන දවසක MB 100 GB ගානක් දක්වා වුණත් ලොකු කරගන්න පුළුවන්. හරි. දැන් මෙතන තියෙන randomness generate කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ algorithm එක කොච්චර random ද encryption එක. ඒක generate කරනවාගේ mouse එක cursor එක ටිකක් එහාට මෙහාට ගෙනියන්න. යනකොට ඔයාලට මෙතන රතු පාටට පේනවා මේක ටික ටික පිරෙනවා වගේ. හරි. මේක කොළ පාට එනකන් ඔයා mouse එක එහාට මෙහාට කරන් ටික. මේ වගේ කරනකොට මේක ටික ටික එහාට මෙහාට ගිහිල්ලා දැන් කොළ පාට තැනකට ආවා. හරි. දැන් ඔයා format කියන එක දෙන්න. format දෙන්න බය වෙන්න එපා. එතන වෙන්නේ file එක හැදෙන එක විතරයි. ඒත් ඔයා මොකක් හරි pen drive එක encrypt කරද්දී සම්පූර්ණයෙන්ම එතන තියෙන ඔක්කොම data ඔයා backup කරලා තියාගන්න අමතක කරන්න එපා. හරි. දැන් අපිට message එකක් ආවා the Veracrypt volume has been successfully created. දැන් okay දෙමු. okay දීලා next. හරි. දැන් අපි ආවොත් තව ෆයිල් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන් මේ විදිහට ගිහිල්ලා මම මේකෙන් මේක කැන්සල් කරගන්නවා. දැන් මේ තියෙන අපේ encrypt කරපු ෆයිල් container එක. දැන් මෙතන කිසි විශේෂත්වයක් නැහැ. මේකට අපිට extension එකක් නැහැ. අපිට මේකේ properties කියොත් අපිට ඒක බලා ගන්න පුළුවන් කිසිම extension එකක් නැහැ. මේක අපිට decrypt කරන්න පුළුවන් මේ software එකෙන් විතරයි. දැන් අපි බලමු මේක කරන්න කොහොමද කියලා. ඉතින්ලා ඔයා මෙතනින් තෝරගන්න ඕනේ ඔයාට මොකක්ද මේ ෆයිල් එක ඕනේ මොන ඔයාගේ drive එකකටද. මම මේක දැනට i කියන එක select කරගන්නවා. select කරලා මට දැන් select file කියන එක දෙන්න පුළුවන්. මම file එක දැන් මෙතනින් තෝරනවා desktop එකේ තියෙන මගේ tutorial කියන file එක. හරි. දැන් දීලා මම mount දෙනවා. mount කරන පස්සේ මගේ password එක ඉල්ලනවා. මම ඉස්සලා දීපු password එක. හරි. දැන් අපි okay දෙමු.
ඕකේ දුන්නම් පස්සේ යාලා ටික වෙලාවක් ගන්නවා අපෝ මේක ඩික්‍රිප්ට් කරන්න. හරි දැන් ඩික්‍රිප්ට් වුණ ගාම ඔයාලට මේක සයිස් එක පෙන්නනවා. එන්ක්‍රිප්ෂන් කරපු ඇල්ගොරිතම් එක පෙන්නනවා. ටයිප් එක normal. ඒ කියන්නේ කිසි අවුලක් නැහැ. දැන් අපිට මේක ගිහින් බලන්න පුළුවන්. මෙතන ඩබල් ක්ලික් කරලා අච්චන්න පුළුවන්. නැත්නම් ඔයාලට සාමාන්‍ය විදිහටම this PC ගිහිල්ලා ඔයාලට මෙතන බලන්න පුළුවන්. අලුතෙන් local disk හැදලා තියෙනවා අපි හදපු i එකට. කියන්නේ MB 100ක 99.7ක්. ඒක ඩබල් ක්ලික් කරන් පස්සේ ඒක ඇතුළේ මොකුත්ම නැහැ. මොනවද දැම්මේ නැහනේ. මේකට මොකක් හරි දාලා බලමු. හරි මම මේකට දැන් මගේ ෆොටෝ එකක් දානවා. දැන් අපි බලමු එකපෝ ඩිස්මවුන්ට් කරලා. ඒ ෆොටෝ එක දැන් මෙන්න මේ කන්ටේනර් එක ඇතුළේ තියෙනවා. ඒත් අපිට මේක බලා ගන්න පුළුවන් Veracrypt එකෙන් ඩික්‍රිප්ට් කරොත් විතරයි. දැන් ඔය ගාව තියෙනවා නම් Mac OS තියෙන MacBook එකක් නැත්නම් Linux run වෙන PC එකක් තියෙනවා නම් මේ software එක දාගෙන ඒක ඩික්‍රිප්ට් කරන්න පුළුවන්. මේක තවත් වාසියක් තමයි ඔයා මොකක් හරි ෆයිල් එකක් ඉන්ටර්නෙට් එක through ඔයා share කරනවා නම් ඔයාට මේ වගේ sensible documents එහෙම දාලා යවන්න ඕන නම් මේ වගේ encrypt කරපු container එකක් ඇතුළේ දාලා වගේ files ටික ඔයාට අනිත් participants යවන්න පුළුවන්. එයාට ඔයාගේ password එක මොකක් හරි විදිහකට කියලා එයාට මේක open කරගන්නත් පුළුවන්. මේ විදිහට ඔයාට පුළුවන් ඔයාගේ file ගොඩක් ආරක්ෂා කරගන්න. මේකේ ගොඩක් තියෙනවා කරන්න පුළුවන් අපිට functions. මේකේ file size එක වැඩි කරගන්න හැටි, container එකේ capacity එක වැඩි කරගන්න හැටි. ඔයාලට මේ videos ඕන නැති comment එකක් දාන්න. ඔයාලට අනිවාර්යෙන් Google search එකක් දැම්මොත් මේකේ අනිවාර්යෙන්ම බලාගත හැකි ගොඩක් videos තියෙනවා. ඒ වගේම මේකේ official website එකේ tutorial ගොඩක් තියෙනවා. ඒවත් ගිහින් බලන්න. මම හිතනවා මේ වීඩියෝ ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න තියලා අනිවාර්යෙන්ම දැන් කාලේ ගොඩක් cyber attacks තව ගොඩක් විදිහකට අපේ තොරතුරු වංචනික ලෙස තවත් පුද්ගලයන් අරගන්නවා. ඒ වගේ දේවල් වලින් ආරක්ෂා වෙන්න මේක හොඳ මෙතඩ් එකක් වෙයි කියලා මම හිතනවා අනිවාර්යෙන්ම. මම හිතනවා මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම ඔයාලට ප්‍රයෝජනවත් වෙන්න තියෙයි කියලා. ඔයාලට පුළුවන් නම් මේක share කරලා පොඩි support එකක් දෙන්න. like එකක් දාලා ඔයාලට ප්‍රශ්න මොනවද තියෙනවා comment එකකින් අහන්න පුළුවන්. ඉස්සරහට මේ වගේ වීඩියෝ ගෙනවා. ඒක නිසා channel එක subscribe කරලා තියාගත්තොත් ඔයාලට ලොකු උදව්වක් වෙයි කියලා මම හිතනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකන් හැමෝටම ජය වේවා.